2 3යි. බලිෂ්ඨාමය තරගය ආරම්භ වුණා මේ අවස්ථාවේදී. කොට්ටාපොර තරගයක් මේ අවස්ථාවේදී අතින් අල්ලන්න බෑ. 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 නූලෙන් පාත්‍ර දාගෙන ඉන්න. නූලෙන් පාත්‍ර දාගෙන ඉන්න. ඉස්සර නූලෙන් කඩලා පාත්‍ර දාගන්න. අන්න එහෙම. දැන් කන්න. ඔව්, බනිස් කැවි තරගය බොහොම උණුසුම් වන්දමින් සිදු වෙනවා. විනිශ්චය මණ්ඩලයට අවශ්‍ය කරන විනිශ්චය ලබා දීමට කටයුතු කරන්නට අනික් දෙමව්පියන් සියලු දෙනා ඉවතට වී ඉන්න සිටින කාරණාව මතක් කර සිටිනවා. අල්ලන්න බෑ. පොඩි එක්කම ඕන කිසිම මෙහි පොඩි පුංචි සත්‍යයේ සිදු වෙනවා. ඒකම බෝතලයට වළල ලැබෙන ඉහළ කිත්බිමේ සිදුවෙද්දී පොරපොර ගැහීමේ ඒ දේව කංගාවුව බොහොම උණුසුම් අන්දමින් සිදුවන ආකාරය අපගේ එඩිට් එකට යොමු වෙනවා. ආනන්ද කුමාරතුංග මහත්මයා ඒ වෙනුවෙන් කටයුතු කර ඇති. ඉතින් බොහොම මිරිසං ගහේ නැගීමත් බොහොම මහන්සි වෙලා කන්න. ආ චුට්ටයි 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 පේනවා. චුට්ටයි චුට්ටයි චුට්ටයි. මේ අවස්ථාවේදී තව එක්කෙනා කන්න. ආ ඒ ආ අර මොකද්ද? ඒ ඒවා ඔට්ටු නෑ. දැන් මේ පිරිමි කෙනෙක් දැන් මොහොතකට පෙර කොට කලිසමකින් සැරසී තැඟවුව මුත්තාවන උත්සව භූමියේ දැන් ඇති. පිරිමි කෙනෙක් තමයි තැඟවුව.